තායිලන්තයේ දකුණු දිග ප්‍රදේශයේ පිපිරීම් සහ ගිනි තැබීම් මාලාවක් සිදු වී ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කරයි. මෙම ප්‍රහාරය සහ ගිනි තැබීම් වෙළඳ සහ ඉන්ධන පෙරෝම් හල් ඉලක්ක කර සිදු වී ඇති බවත් පුද්ගලයන් 7 දෙනෙකු තුවාල ලබා රෝහල් ගත කර ඇති බවත් මාධ්‍ය වාර්තා සඳහන් කරයි. ස්ථාන 17ක සිදු වූ මෙවන් සිදුවීම් සම්බන්ධයෙන් වගකීම කිසිවෙකුත් මෙතෙක් බාරගෙන නැත. මේ අතර රාජ්‍ය සංස්ථා ව්‍යවස්ථාපිත මණ්ඩලය හා රජයේ සතු ව්‍යවසාය ආයතනවල සභාපති සහ අධ්‍යක්ෂ තනතුරු සඳහා නවපත් කිරීම සිදු කිරීමේදී හෝ වෙනස් කිරීමේදී පූර්ව අනුමැතිය ලබා ගැනීම සඳහා ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා විසින් කමිටුවක් පත් කර තිබේ. ජනාධිපති ලේකම් සමන් ඒකනායක මහතාගේ සභාපතිත්වයෙන් නියුත් කමිටුවේ සෙසු සමාජිකයන් ලෙස අමාත්‍ය ලේකම් අනුරා දිසානායක, අමාත්‍ය මණ්ඩල ලේකම් WMD ජේ ප්‍රනාන්දු යන මහත්වරු කටයුතු කරති. කමිටුවේ ලේකම්වරයා ලෙස ජනාධිපති අතිරේක ලේකම් චමින්ද කුලරත්න මහතා පත් කර ඇත. රාජ්‍ය සංස්ථා ව්‍යවස්ථාපිත මණ්ඩල හා රජයේ සතු ව්‍යවසාය ආයතනවල සභාපති සහ අධ්‍යක්ෂක මණ්ඩල තනතුරු වෙනස් කිරීමට අවශ්‍ය නම් සාධාරණීකරණය කළ හැකි හේතු සහිතව නාම යෝජනා ඉහත කමිටුවට ඉදිරිපත් කර පූර්ණ අනුමැතිය ලබා ගැනීම අනිවාර්ය කර තිබේ. පූර්ව එකඟතාවයකින් තොරව රාජ්‍ය සංස්ථා ව්‍යවස්ථාපිත මණ්ඩල හා රජයේ සතු ව්‍යවසාය ආයතනවල සභාපති සහ අධ්‍යක්ෂක මණ්ඩල තනතුරු වෙනස් කිරීමට විටින් විට ජනාධිපතිතුමා වෙත කෙරෙන ලිඛිත ඉල්ලීම් සහ ඇමතුම් අවිධිමත්පත් කිරීම පිළිබඳව අවධානය යොමු කරමින් මෙම කමිටුව පත් කර තිබේ.